සිරදඬුවම් ලබා සිටින හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී රංජන් රාමනායක මහතාට සිරකරුවන්ගේ ජාතික දිනයේදා ජනාධිපති සමාව හිමි වෙතැයි අපේක්ෂා කරන බව විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. සිරකරුවන්ගේ ජාතික දිනය සැප්තැම්බර් 12 වෙනි දිනට එදී ඇති අතර එදිනට ජනතාවාදී කලාකරුවෙකු මෙන්ම ජනහිතකාමී දේශපාලඥයෙකු දවන රංජන් රාමනායක මහතාට නිදහස හිමි වෙතැයි අපේක්ෂා කරන බවයි සිය Facebook ගිණුමේ සටහනක් තබමින් විපක්ෂ නායකවරයා පවසන්නේ. මේ අතර රංජන් රාමනායක මහතාට ජනාධිපති සමාව දෙන්නේයි ඉල්ලමින් හිටපු ජනාධිපතිනි චන්ද්‍රිකා බණ්ඩාරනායක කුමාරතුංග මහත්මියද ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාට ලිපියක් යොමු කර තිබෙනවා. ඔහු රංගන ශිල්පියෙකු සමාජ සේවකයෙකු මෙන්ම දේශපාලනඥයෙකු ලෙසද බොහෝ දෙනෙක් නොකරන ලෙසට මෙරට පොදු ජනතාව වෙනුවෙන් අවංකව කැප වී කටයුතු කරමින් සිය පෞද්ගලික ධනය පවා අහිංසක අයගේ සුපසිද්ධිය වෙනුවෙන් වැය කළ පුද්ගලයෙකු බවයි හිටපු ජනාධිපතිනි චන්ද්‍රිකා බණ්ඩාර කුමාරතුංග මහත්මිය සිය ලිපියේ පෙන්වා දෙන්නේ. එම ලිපියේ වැඩිදුරටත් සඳහන් වන්නේ හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙකු මෙන්ම ජනප්‍රිය රංගන ශිල්පියෙකුද වන රංජන් රාමනායක මහතා 2021 ජනවාරි 12 වෙනි දින සිට අධිකරණයට අපහාස කිරීමේ චෝදනා මත වසර 4ක සිරදඬුවම් ලබා සිටි රංගන ශිල්පියෙකු සමාජ සේවකයෙකු මෙන්ම දේශපාලඥයෙකු ලෙසද හෝ බොහෝ දෙනෙක් නොකරන ලෙස මෙරට පොදු ජනතාව වෙනුවෙන් අවංකව කැප වී කටයුතු කරමින් සිය පෞද්ගලික ධනය පවා අහිංසක අයගේ සුපසිද්ධිය වෙනුවෙන් වැය කරන පුද්ගලයෙකි. බරපතල වැරදි නිසා අධිකරණයෙන් සිරදඬුවම් ලබා දුන් කීප දෙනෙකු කෙරෙහි අනුකම්පාවෙන් ඔබ රජයේ නිදහස ලබා දුන් නිසා එතරම් බරපතල නොවන චෝදනාවකට රංජන් මෙලෙස දුක් විඳීමට සිදුවීම අවාසනාවන්ත කරුණක් බව ඔබතුමා පිළිගන්නා බව මම විශ්වාස කරමි. මේ වන විට මාස 8කට ආසන්න කාලයක් සිරගතව පීඩා විඳින රංජන් රාමනායක මහතාට ජනාධිපති සමාව ලබා දීමට කාරුණික වෙනමින් හිටපු රාජ්‍ය නායකයෙකු සහ මේ රටේ ජ්‍යෙෂ්ඨ පුරවැසියෙකු ලෙස මම ඉතා ඕනකමින් ඔබතුමාගෙන් ඉල්ලා සිටිමි. මේට විශ්වාසී චන්ද්‍රිකා බණ්ඩාර කුමාරතුංග හිටපු ජනාධිපතිනි. සමග ජන බලවේගයේ නායක සහ විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතාගේ ඉල්ලීම් පරිදි සහ හිටපු ජනාධිපතිනි චන්ද්‍රිකා බණ්ඩාර කුමාරතුංග මහත්මියගේ ඉල්ලීම පරිදි හෙට දිනේදී රංජන් රාමනායක මහතාට ජනපති සමාව හිමි වෙතැයි බොහෝ දෙනෙක් අපේක්ෂා කරමි. හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී රංජන් රාමනායක මහතා සම්බන්ධයෙන් ඔබගේ අදහස් ඇත්නම් පහත කමෙන්ට් සෙක්ෂන් එකේ සටහන් කරන්න. මෙවැනි කාලීන තොරතුරු දැන ගැනීමට අපගේ YouTube channel එක subscribe කරන්න, bell icon එක click කරන්න. ලංකා ටයිම්ස් 24 ඇත්ත පමණක් දැනගන්න.